ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ඔන්න cook with family SNN මගේ YouTube channel එකට ඔයාලව අදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අදත් මම ඕගොල්ලන්ට ගොඩක් රසවත් රෙසිපි එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් අද අපි බලමු අද මම ඕගොල්ලන්ට මොනවද හදන්න කියා දෙන්නේ කියලා. ඉතින් අද මම ඕගොල්ලන්ට කියා දෙන්න හදන්නේ කොහොමද රසවත් pancake එකක් ගොඩක් ලේසියෙන් විනාඩි 15ක් වගේ පොඩි කාලයකදී හදාගන්නේ කියලා. ඉතින් ඇත්තටම මේක මම හදන්න යොදාගන්නේ කෙසෙල්. ඉතින් මේක ගොඩක් විශේෂයි පිට රටවල් වල. ඉතින් අපි දැන් බලමු කොහොමද pancake එක හදන්නේ මොනවාද pancake එක හදන්න අපිට අවශ්‍ය වෙන ද්‍රව්‍යයන් කියලා. ඉතින් ඔන්න blender cup එක අරගෙන අපි මේකට කෙසෙල් ගෙඩියක් අරගෙන මෙන්න මේ විදිහට කෙසෙල් ගෙඩිය blender cup එකට එකතු කර ගන්නවා. ඊට පස්සේ සීනි ග්‍රෑම් 20ක් මම මේකට මේ විදිහට එකතු කර ගන්නවා. ඒ වගේම පොල් තෙල් හරියටම මේස හැඳි 4ක් මම මේකට යොදා ගන්නවා. ඒ වගේම බිත්තර දෙකක් අපිට මේකට එකතු කර ගන්න ඕනේ. මම මේ වෙලාවේ ෆ්‍රෙෂ් මිල්ක් යොදා ගන්නවා හරියටම මිලිලීටර 20ක් විතර. ඉතින් ෆ්‍රෙෂ් මිල්ක් නැති කෙනෙක්ට පිටිකිරි උනත් මේකට යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ ටික හොඳින් බ්ලෙන්ඩ් කර ගන්න ඕනේ විනාඩි 5ක් විතර. මේ ටික හොඳ ක්‍රීම් එකක් වෙනකන්. ඊට පස්සේ අපි බ්ලෙන්ඩ් කරගත්තු අපේ මිශ්‍රණය මෙන්න මේ විදිහේ භාජනයකට එකතු කරනවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මේක හොඳින් බ්ලෙන්ඩ් වෙලා තියෙනවා. දැන් මම පාන් පිටි එකතු කරගන්නයි යන්නේ. මම පාන් පිටි හරියටම මෙෂරින් කප් වලින් මෙෂරින් කප් කෝප් එකමාරක් අරගෙන තියෙනවා. ඉතින් මෙෂරින් කප් එකක් නැති කෙනෙක්ට ඔයගොල්ලන්ට ගෙදර තියෙන අඬු කෝප්පෙන් හරියටම අඬු කෝප් එකක් සහ අඬු කෝප් භාගයක් යොදා ගන්න පුළුවන්. ඒ වගේම බේකින් පවුඩර් තේ හැඳි එකක් මම මේකට එකතු කරගන්නවා. ඒ වගේම ලුණු මම හරියටම තේ හැඳි එකක් එකතු කරගෙන මේ ටික හොඳින් හලා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ ටික මේ විදිහට හොඳින් මික්ස් කරගන්න ඕනේ. ඉතින් මික්ස් කරගනිද්දී මේ විදිහේ විස්ක් එකක් හරි නැත්නම් හැන්දක් හරි යොදාගෙන ඕගොල්ලන්ට මේ ටික හොඳින් මිශ්‍ර කරගන්න පුළුවන්. ඉතින් අපි මේ හදාගන්න pancake මිශ්‍රණය ගොඩක් උකු මිශ්‍රණයක් වෙන්න ඕනේ. ඉතින් මේ වෙලාවේ මගේ pancake මිශ්‍රණයට මම තව කිරි චුට්ටක් එකතු කරගන්නවා. මොකද මේක ටිකක් හොඳින් දියාරු වෙන්න. දැන් මම මේ වෙලාවේ vanilla එකතු කරගන්නවා හරියටම තේ හැඳි එකක්. ඉතින් වැල්ල ටිකත් එකතු කරගෙන මේ ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඉතින් දැන් ඕගොල්ලන්ට පේනවා ඇති අපි හදාගත්තු pancake මිශ්‍රණය මෙන්න මේ විදිහේ හොඳ උකු මිශ්‍රණයක් වෙනකන් හදා ගන්න ඕනේ. ඊට පස්සේ මම pan එක ලිපේ තියලා මෙන්න මේකට මේ විදිහේ තෙල් චුට්ටක් උඩින් පොලිෂ් කරගන්නවා. ඊට පස්සේ මම මේ හදාගත්තු pancake මිශ්‍රණය මෙන්න මේ විදිහට යොදාගෙන pancake ටික ටික හදා ගන්නවා. ඉතින් ඕගොල්ලෝ බලාගෙන ඉන්න මම කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් මේ වෙලාවේ ඔයාලා ලිපේ ගින්දර ගොඩාක් වැඩි කරගන්න එපා. ලිපේ ගින්දර ගොඩාක් අඩු කරගෙන මේ pancake ටික හදාගන්න. ඉතින් අපි බලමු දැන් අපේ pancake එක කොයි විදිහට තියෙන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ට පේනවා pancake එක මෙන්න මේ විදිහට රන්වන් පාටට හැදිලා තියෙනවා. ඉතින් ඔන්න ඒ විදිහට හදාගත්තු pancake ටික තමයි මේ තියෙන්නේ. ඉතින් මේ විදිහ වෙනකන් අපි අපේ pancake ටික හදා ගන්න ඕනේ.
ඉතින් ඕගොල්ලොන්ට මේ පෑන්කේක් ඕගොල්ලෝ කැමති විදිහකට දෙයක් යොදාගෙන කන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේ මේකට එකතු කරගන්නේ මී පැණි. ඉතින් ඕගොල්ලොන්ට මී පැණි නැත්තම් ජෑම් නැත්තම් චොක්ලට් සිරප් එක එහෙමත් නැත්තම් ඔයාලා කැමති විදිහකට ඕගොල්ලොන්ට මේ පෑන්කේක් එකට ඕන දෙයක් යොදාගෙන කන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ වගේ පෑන්කේක් එකක් සාමාන්‍යයෙන් මී පැණි හෝ නැත්තම් චොක්ලට් සිරප් නැත්තම් ජෑම් මේ වගේ දේවල් යොදාගෙන තමයි ගොඩක් විදේශ රටවල් වල ආහාරයට ගන්න. ඉතින් ඇත්තටම අපි බලමු අපේ පෑන්කේක් එක කැඩුවාම කොයි විදිහටද පෑන්කේක් එක ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති අපේ පෑන්කේක් එක ඇතුලේ කොයි විදිහටද තියෙන්නේ. ඇත්තටම හරිම සොෆ්ට් මේ පෑන්කේක් එක. ඒ වගේම හරිම රසයි. ඉතින් ඕගොල්ලොනුත් හදලා බලන්න. මේ වීඩියෝ එකට කැමති යාළුවෙක් ඉන්නවා නම් මගේ වීඩියෝ එකට අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. මගේ channel එක subscribe කරන්න. ඒ වගේම යාළුවන්ටත් පේන share කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකක් අරන් ඔයාලා මුණ ගැහෙන්න එනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.